Bendz සමාගම විසින් හඳුන්වා දුන්නු කන්සෙප්ට් කාර් එකක් තමයි Bendz Vision Avtar කියන්නේ. Andy Woodworking කියන YouTube නාලිකාව කරන පුද්ගලයා තමාගේ පුතාගේ උපන්දිනය වෙනුවෙන් මේ කාර් රථය සම්පූර්ණයෙන්ම ලී වලින් පමණක් නිර්මාණය කරලා තියෙනවා. මේ සඳහා ඌට දින 100ක කාලයක් ගත වෙලා තියෙනවා. සැබෑ කාර් රථයේ එන සෑම පුංචි තොරතුරක්ම පවා මේ කාර් රථයේත් එන විදිහට තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. සැබෑ කාර් රථයේ සුවිශේෂී අංගයක් වන මේ බයොනික් ප්ලග් පවා මේ පුද්ගලයා මේකට එකතු කරලා තියෙනවා. සැබෑ රථය වගේම මේ කාර් රථය පාලනය කරන්නත් තියෙන්නේ මේ ජොයිස්ටික් එක පාවිච්චි කරලම තමයි. ඉතින් වීඩියෝ එක ගැන ඔයාලට හිතෙන දේ කමෙන්ට් කරන්න මතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ එක නැත්නම් අපිට සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ වගේම තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔබට සුබ දවසක්.